complete ccna course එක මේ channel එකේ deliver කරන්න යනවා. ඔයාලන්ට commands, course details නැත්නම් documents මොනාරි ඕනේ නම් අපිට email කරන්න පුළුවන්. Full documents, study materials ඔක්කොම $3 ට ඔයාලන් purchase කරන්න පුළුවන්. $3 around 600 to 700 වගේ වෙයි. Okay, in local cost. Facebook page එක follow කරලා අපේ current updates ඔක්කොම ඔයගොල්ලන් බලා ගන්න පුළුවන්. වීඩියෝ එක කැමති වුණා නම් අපිට like, share, comment කරන්න, අපේ channel එකට subscribe කරන්න, අපිට more videos produce කරන්න පුළුවන්. Okay, www.kittalk.com website එක visit කරන්න. නැත්නම් අපිට email කරන්න kitmark144@gmail.com. අපේ full course materials, learning materials, resources, commands ඔක්කොම අපිට sales කරන්න පුළුවන්. Okay, $3 තමයි cost වෙන්නේ. ඒක less than 800 rupees තමයි වෙනවා. Okay, මම අරුන්, ඔයගොල්ලන්ගේ ccna lecturer. ccna 200-301 course එක මේ channel එකේ සිංහලෙන් deliver කරන්න යනවා. මම B.Eng degree එක කරලා තිනවා. CTNS telecom course එක and Microsoft Azure course and ccna and MCSA Windows Server course කොම කරලා තියෙනවා. Okay, මෙතන අපි ccna course එක ගැන බලමු. මගේ contact details දීලා තියෙනවා. email කරන්න. අපේ website එක www.kittalk.com. එතනත් ඔයගොල්ලන් commands ටික ඔක්කොම බලා ගන්න පුළුවන්. Okay, guidelines එහෙම course details එහෙම ඕනේ නම් purchase කරන්න අපිට email කරලා contact කරගන්න. courses arrange කරන්න ඕනේ නම් online courses ඕනේ නම් ඒකත් අපිට contact කරගන්න, කතා කරලා අපි arrange කරගන්න පුළුවන්. Okay, so ccna course එකට globally ලොකු recognition එකක් තියෙනවා. හැබැයි උඟාක් අය ඒක වැරදි විදියට අරගෙන course එකේ තියෙන හැම topic එකම A to Z around 300-400 topics විතර තියෙනවා. ඒ ඔක්කොම ඉගෙනගෙන theoretical ඔක්කොම කරලා ඊට පස්සේ practicals කරලා ඊට පස්සේ තමයි exams එක professionally කරලා earn කරනවා කියන්නේ උඟාක් time එක ගන්නවා. ඒ කියන්නේ time waste එකක් විදිහට තමයි ඒක බලන්න පුළුවන්. ඒක 1 year to 1.5 year විතර යනවා ඒකටම. හැම 3 years ට සැරයක් අපේ syllabus එක cisco වලින් 3 to 4 years syllabus change එකක්වත් තියෙනවා. දැන් කියමු ccna 200-301 එක දැනට යන syllabus එක. ccna 200-125 කලින් තිබ්බ ccna syllabus. ඒක ගිය අවුරුද්දේ මාරු වුණා. දැන් 200-301 යනවා. networking career එක කියලා ඔයා choose කරාට පස්සේ ccna එක හොඳම step එකක්. Okay, ඕගලන්ට ඒකේ ccna තියෙනවා, ccnp තියෙනවා, ccie තියෙනවා. සාමාන්‍ය ccna එකයි ccnp එකක් කරුවා කියන්නේ එතනින් එහාට life settle විදියට ඒක ලොකු recognition එක ඔයගලන්ට අරන් දෙනවා. හැබැයි professionally ඒ course එක කරලා exam එක pass වෙනවා. professional certificate එකට validity තියෙනවා. Okay, normally exams එක කරන්නේ නැතුව නිකන් ඔයගලන් course විතරක් කරලා ඒකෙන් ලොකු advantage එකක් ගන්න බැරි වෙයි. Okay, so exams කරන්න කලින් course එක follow කරන කලින් සාමාන්‍ය මොනවාද ඒ course එක ඔයගලන්ට අරන් දෙන්න යන්නේ, මොනාරි ඒකේ තියෙනවද, course එකේ තියෙන details එක, course කොහොමද අපි follow කරන්න ඕනේ, ඒ දේවල් ඔක්කොම පොඩ්ඩක් research කරලා ඊට පස්සේ කරන්න පටන් ගන්න. Okay, නිකන් කරන්න කියනවා හැමෝම කියලා කරන්න ගිහිල්ලා ඊට පස්සේ තියෙන books ඔක්කොම read කරන්න බලනවා. ඊට පස්සේ වැඩිපුර ඒකෙන් වෙලාවක් යනවා. එතෙන්ම course එක inmate drop කරලා යන්න වැඩ තමයි උඟක් අය කරන්න යන්නේ. Okay, so course එකට recognition එකක් තියෙනවා. ඒ course එක උඟක් ලොකු ප්‍රසිද්ධියක් තියෙනවා කියන්නේ ඒ course එක පොඩ්ඩක් හරි විදියට follow කරන්න ඕනේ කියලා ඕගලන්ට සාමාන්‍යයෙන්ම හිතා ගන්න පුළුවන්. හරි, එතකොට ඒකට ඕගලන්ගේ effort එක ගන්න වෙනවා. හැබැයි effort එක නිකන් planning එකක් නැතුව නිකන්ම දිගටම හැමදාම theories තියෙන ඒවා ඔක්කොම වැරදි විදියට follow කරගෙන ගිහිල්ලා ඊට පස්සේ ඒකටම ලොකු time එකක් ගියාට පස්සේ next steps ට යන්නකොට ඔයගලන්ට ඒකට ඔච්චර effort දාන්න බැරි වෙනවා. Okay, එතකොට time lag වෙන්න ඊට පස්සේ අපිට next level ccnp level එකට යනකොට එතනම අපිට තියෙනවා 2 papers විතර. එතකොට ඒකට ඊට වඩා වැඩියෙන් time යනවා. එතකොට mainly මම suggest කරන්නේ එක ඔයගලන් normally දැන් හිතන්න streaming එක ඉගෙන ගන්නවා කියලා.
එතකොට water molecules කොහොමද ඒ ඔක්කොම දැනගෙන යන්න බෑ. අපි ඒ mainly swimming ට ඕන දේවල් අවශ්‍ය දේවල් mainly ඉගෙනගෙන ඊට පස්සේ ඉතුරු ඒවා ගැන බලන්න ඕන. හරි. ඒ විදිහට තමයි මෙතන cisco syllabus එකත් ඔයගොල්ලන් planning එකක් කරලා හරියට මේ plannings ටික main points එක මොනවාද mainly මට මොනවාද ඕනේ ඒ දේවල් ඔක්කොම ඉගෙනගෙන ඒකෙන් වැඩියෙන් time දාලා practice කරගෙන ඊට පස්සේ අන්තිමට theories ගැන යන්න. හරි. theories follow කරන්නේ නැතුව ඉන්නත් බෑ. ඒ වගේම theories එක වැඩියෙන් වෙලාව දාන්නත් එපා. හරි. එතකොට theories එකට මම කරන වැඩ mainly ඔයගලන්ට main concepts ගැන කියලා දෙනවා. හරි. practically කරන ඒවා අපේ on job මොනවද ඕනේ ඒ දේවල් ඔක්කොම අපි කරලා ඊට පස්සේ theories ටික අපි questioning formats විදියට වැඩියෙන් දිගටම exams කරපු අය ඉන්නවා. ඒගොල්ලන් suggest කරනවා මේ topics ටික ආවා මේ වගේ theories ආවා. එතකොට ඒ වගේ points ටික අරගෙන අපි theories ඉගෙනගෙන එතනින් අපි exam එකට aim කරොත් ලේසියෙන් exams එක 3 to 6 months ඇතුලේ follow කරලා ඉවර කරගන්න පුළුවන්. හරි. එතකොට mainly මේ course එකේ focus වෙන්නේ අපි practicals කොහොමද කරන්නේ කියලා. හරි. එතකොට ඒක important. නිකන් practicals කියලා practical theory නැතුව theory මුකුත්ම නැතුව practicals ට යන්නත් බෑ. එතකොට අපිට ඕන වෙන්නේ පොඩි theory introduction එකක් ඕන වෙනවා. ඊට පස්සේ basic practicals ටික දැනගෙන තමයි අපිට practicals කරන්න පුළුවන්. practicals අපි simulator softwares තියෙනවා. packet tracer කියලා simulator එකක්. එතන real on job වලින් තියෙන network devices routers switches ඒ ඔක්කොම අතන තියෙනවා. PCs ඔක්කොම laptop. අපි ඒ ඔක්කොම connect කරලා බලලා එතනින් output එක කොහොමද commands ටික දාලා කොහොමද cables කොහොමද connect කරන්න ඕනේ. ඒ දේවල් ඔක්කොම කරලා එතනින් එහාට අපිට output එක බලා ගන්න පුළුවන්. හරි. එතකොට අපිට packet tracer software වලින් simulate කරනවා කියන්නේ අපිට ලොකුවට තියෙන හැම device එකම මොනවාද වෙන්නේ කියලා වෙන වෙනම දැනගන්න පුළුවන්. හරි. එතකොට ඒ විදිහට ඉගෙනගෙන quickly exam එක aim කරලා pass වෙන්න බලන්න. okay. mainly exam එක ගත්තොත් අපිට මේ topics ටික තමයි mainly focus වෙන්නේ. exam ට විතරක් නෙමෙයි on job also මේක දන්නවනම් අපිට easily score කරගන්න පුළුවන්. හරි. mainly ඔයාලා වැඩියෙන් දැනගන්න ඉන්න ඕනේ දේවල් මේක තමයි. ඉස්සරහටම IP address calculations දන්න ඕනේ. හරි. IP address subnetting ඒ දේවල් ඔක්කොම දැනගන්න නැත්නම් ඉතුරු තියෙන topics ටික කරනකොට අර IP calculation confusion එකක් එන්න පුළුවන්. හරි. එතකොට IP එක හරියට ඉගෙනගෙන ඉතුරු ටිකට focus කරගන්න. ඒක පොඩ්ඩක් අමාරු විදියට පේනවා. හැබැයි හරියට ඔයගොල්ලන් කරුවා නම් IP එක ලේසියෙන් කරගන්න පුළුවන්. හරි. පොඩි math knowledge එකක් ඇති ඒක කරගන්න. ඊට පස්සේ practical configurations මම කිව්වා වගේ packet tracer software එකෙන් easily අපිට install කරගන්න පුළුවන්. install කරලා ඒ ඔක්කොම configure කරලා output එක බලන්න පුළුවන්. next topic ඔයගොල්ලන්ගේ company එකෙන් වෙන වෙන departments sales IT engineering ඒ වගේ departments තියෙනවනේ ඒ හැම කට්ටියටම එකක group විදියට connect කරගන්න ඕනේ devices ටික. ඒගොල්ලන්ගේ PCs ටික laptops ටික ඒ විදියට. එතකොට ඒවට අපි wlans හදලා virtual local area network විදියට හදලා නැත්නම් inter wlan හදලා ඒ විදියට අපි communication එක පටන් ගන්නවා. හරි. ඊට පස්සේ එක group එකේ ඉඳලා අනිත් group එකකට communication එක වෙන්න ඕනේ නම් අපිට routing protocols ටික ඕනේ වෙනවා. ඒ subject ඔක්කොම routing sessions වලින් කරනවා. ඊට පස්සේ එක group එකේ ඉඳලා සමහර අයට permission දෙන්න ඕනේ reach කරන්න එක අනිත් group තැනක. ඊට පස්සේ සමහර අයට permission block කරනවා. ඒ වගේ අවස්ථාවේදී අපි access control list කියලා use කරනවා. හරි. ඊට පස්සේ ඕගොල්ලන්ගේ office එකේ සාමාන්‍යයෙන් නිකන් කරලා බලන්න company දෙකක් තියෙනවා කියලා. company දෙකේම ඇතුලේ තියෙන network devices ඔක්කොම PCs, switches ඒ දේවල් ඔක්කොටම අපි private IPs තමයි දාන්නේ. හරි. අපේ phones, even laptops ඒ ඔක්කොටම private IP addresses දාලා ඒ අදාළ IP එක අර අනිත් company එකේ තියෙන ඇතුලේ තියෙන devices ඔක්කොටම ඒගොල්ලන් දාගන්න පුළුවන්. same private IP address. හැබැයි router එක ISP ගාවේ ඉඳලා එන connection එක internet service provider එකේ ඉඳලා අපේ company ට එන telecom connection එක එතන අපි public IP තමයි use කරන්නේ. ඒක හැම company ටම වෙන වෙන public IP තමයි use වෙනවා. එතකොට මේ private IP range එකේ ඉඳලා අර
ආපු public IP එකට ඒක convert වෙලා network address translation වෙලා තමයි අපිට internet use කරන්න පුළුවන්. හරි. එතකොට මේ දේවල් ගැන detail ඔක්කොම අපි NAT subject එකේ බලනවා. ඊට පස්සේ අන්තිමට අපේ තියෙන company එකේ ඇතුලේ තියෙන network devices ඔක්කොටම අපි automatically IPs assign කරන්න ඕනේ නා IP range එකක් කියලා එතනින් IPs automatically assign වෙනවා. ඒක අපි DHCP කියලා dynamic host configuration protocol එකේ බලනවා. හරි. එතකොට මේ විදිහට මේ තියෙන subject areas හරියට commands ඔක්කොම බලලා ඔයගලන්ට configure කරගන්න පුළුවන් නම් ඊට පස්සේ ඉතුරු තියෙන topics එක ඔච්චර අමාරු නෑ. හරි. පොඩි labs තමයි ඉතුරු තියෙන ඒවා ලේසියෙන් අපිට configure කරලා ඉගෙන ගන්න ටක් ගාලා exam එක pass වෙන්න පුළුවන්. හරි. එතකොට මේක ඉස්සරහට ඔයගලන්ගේ effort එක පොඩක් දාලා ඉමීට හරි විදියට practice කරලා again and again repeatedly practice කරලා පුරුදු වෙන්න commands ඔක්කොම ඔයගලන් තනියම කොයිවත් බලන්න නැතුව කරන්න පුළුවන් තත්ත්වයට එන්න ඕන. හරි. නිකන් පොඩක් Google කරලා phone එකෙන් බලලා commands එක මතක තියාගෙන එහෙම exams එකට කරන්න බෑ. ඒ විදිහටම office එකේ වැඩ කරනකොට Google search කරලා commands එක බලලා කරලා වැඩක් නැහැ. හරි. configure කරනකොට හරි විදිහට අපිට මේ වගේ දේවල් ලේසියෙන් සාමාන්‍ය අපිට by heart තියන්න ඕනේ මේ commands එක මේ විදිහට එන්න ඕනේ ඔක්කොම අපි දැනගෙන ඉන්න ඕනේ. හරි. complete ccna course එක සිංහල language එකේ මේකේ post කරන්න යනවා. full documents, study materials, packet tracer files, commands, details ඔක්කොම ඕනේ නා අපිට email කරන්න $3 වෙනවා. අපි Facebook එකේ අපේ page එක like කරන්න, follow කරගන්න. updates ඔක්කොම අපි Facebook pages වලින් ගන්නවා. මේක අපේ success story, student success story එක මේක දාලා තියෙනවා.